හායි හායි කොහොමද? ඔන්න අදත් චැලෙන්ජ් එකක් අරන් ඇවිත් තියෙනවා නංගිත් එක්ක. අද නම් ඉතින් ඔන්න අපි කන්න ආසම කෑමක් තමයි අරන් ඇවිත් තියෙන්නේ ටිපි ටිප්. ටිපි ටිප් ඉතින් අපි කන්න ආසයිනේ. හැබැයි ඉතින් සාමාන්‍යයෙන් කන විදිහට නම් නෙවෙයි කන්න ඕන. මෙන්න මේ ටූත් පික් එකෙන් තමයි කන්න ඕනේ. ඒ වගේම තමයි අපිට සාමාන්‍යයෙන් පුරුදු දකුණු අතින් කාලානේ. වම් අතින් පුරුදු අයත් ඉන්නවා. හැබැයි අපිට පුරුදු දකුණෙන්නේ. ඔන්න අද කන්න ඕනි මේ ටූත් පික් එකෙන් වම් අතින් තමයි කන්න ඕනි. ඉතින් ඔන්න ඒකම ලොකු චැලෙන්ජ් එකක් වුණා අපි දෙන්නට. අපි ඔන්න බලමුකෝ කොහොමද අපි දෙන්න චැලෙන්ජ් එක කරන්නේ කියලා. අනේ මන්ද මොනා වුණාද කියලා වීඩියෝ ක්ලිප් එකේ තිබුණ ඔඩියෝ එක නම් නැති වෙලා. ඒ නිසා තමයි මං අද වොයිස් ඕවර් එකක් කරන්නේ. අන්න දැන් පටන් ගන්නයි යන්නේ. දෙන්නට සමානව තමයි බෙදලා තියෙන්නේ. දෙන්නටම සමානව බෙදලා ඔන්න දැන් විනාඩි 2ක් තියෙනවා. විනාඩි 2ක් ඇතුළත ඔක්කොම කාලා ඉවර කරන එහෙම නැත්නම් වැඩිපුරම කාලා ඉවර කරන කෙනා තමයි දිනන්නේ. දිනන කෙනා පරදින කෙනාට ඩෙයා එකක් දෙන්න ඕන කියලා තමයි අපි කතා වුණේ. බලමුකෝ කවුද දිනන්නේ කියලා. මං දිනා ගන්න නෑ. තව තප්පර 30යි තියෙන්නේ. හරි එන්නේ. තව තව තප්පර 30. 3, 2, 1. අන්තිමට දෙන්නම හොර කරා. ඉතින් චැලෙන්ජ් එකෙන් ඒ නිසා දිනපු කෙනා පැරදිච්ච කෙනා හොයාගන්න බැරි වුණා. ඔයාලා දැක්කනම් කවුද හරියටම දිනුවේ පැරදුනේ කියලා කමෙන්ට් කරගෙන යන්න.